අයිබෝන් කියලා පිළිගන්නත් ඔයාලා මගේ YouTube channel එකට. අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ නිටෙක් SL වලින් ගැන තවත් සුපරි වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලගේ ෆොටෝ එකක් ඔයාලා thumbnail එකේ දැක්කා වගේ නිකන් දිලිසෙන විදියට වගේ හදාගන්න කියලා. මේ වගේම ඔයාලගේ නම කියන්නේ අකුරු type කරනකොට දිලිසෙන විදියට හදාගන්න විදිහට නම් වීඩියෝ එකක් කරලා තියෙන එකත් ඔයාලා මගේ channel එකට ගිහින් බලන්න පුළුවන්. හරියනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු ඒක කරගන්නේ කොහොමද කියලා. හරි ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මෙන්න මේ TuneMe කියන ඇප් එක. ඒක ඔයාලා Play Store එකට ගිහලා TuneMe කියලා සර්ච් කරාට පස්සේ ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ඇප් එක මෙන්න විදිහට ඕපන් කරගන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලා මේක data on කරලා තියාගන්න. මොකද මේක online ඇප් එකක්. අන්න ඒ හින්දා හරි ඊට පස්සේ දැන් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. වඩාවට පස්සේ මෙන්න මේ විදිහට ගොඩක් තියෙනවා. මේකෙන් ඔයාලා මෙන්න මේක තෝරගන්න ඕනේ. ඔයාලා මෙන්න මේ trending කියන එකට යන්න ඕනේ. trending කියන එකට ගියට පස්සේ තව පොඩ්ඩක් මෙන්න මෙහාට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේක කියන්නේ මෙන්න මේ යම් තැන් වලින් මේ රෝස පාට වෙලා කොණ්ඩේ පාට වෙලා තියෙන අන්නේ ෆොටෝ එක ඔයාලා තෝරගන්න ඕනේ. හරි ඊට පස්සේ දැන් ඔයාලට මෙන්න මෙතනින් ඔයාලා ගැලරි පෙන්නනවා. ඔයාලා අන්න එකෙන් ඔයාලට කැමති ෆොටෝ එකක් මෙතනට සිලෙක්ට් කරගන්න ඕනේ. මම මේක මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක දෙන්න ඕනේ. ඔන්නෝක දීලා ඔයාලා ඉස්සරහට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ ප්‍රොසෙසින් කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ 1 2 3 4 කියලා මෙන්න විදිහට පිළිලා ඊට පස්සේ මේ almost done කියලා ඇවිල්ලා ඊට පස්සේ ඔයාලට සමහරට ඇඩ් එකක් ප්ලේ වෙයි. ඇඩ් එකක් ප්ලේ වුණොත් එහම ඔයාලා ඊට පස්සේ ඒක අයින් කරලා ඔයාලට මේ ෆොටෝ එක බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඇඩ් එක ප්ලේ වෙන්නේ. දැන් ඔයාලා මෙන්න මෙතන මේ කතර ලකුණු ටච් කරන්න. ඔන්න ඔතන මේ තියෙන කතර ලකුණු වල ටච් කරන්න ඕනේ. ඊට පස්සේ දැන් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝ එක ඔයාලට ඕනම ෆොටෝ එකක් මෙන්න විදිහට හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඒක හදා ගන්න. ඔයාලා දැන් පේන ඇති මේක කොන්නිල් පාට වෙලා පාට ඇඩ් එක ලස්සනට හදලා තියෙනවා. ඊට පස්සේ දැන් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ මෙන්න මේක මෙන්න තියෙන මේ ඉඩ තුන ටච් කරන්න ඕනේ. මෙන්න මේක ඊට පස්සේ මේ save to device කියන එක දීලා මෙන්න මේ download කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකට මේක install වෙනවා. මේ download වෙනවා. හරි වීඩියෝ එක හොඳයි නම් අපෝ like කරන්න subscribe කරන්න share කරන්න. තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම share කරන්න. හරිනම් තවත් දවසකින් අලුත් වීඩියෝ එක ඉක්මනටම හම්බෙන්න. එතකන් ඔයාලට හැමෝටම සුබ දවසක් වේවා.